ආයුබෝවන් රෝරස YouTube channel එකට ඔයාලව ආදරයෙන් පිළිගන්නවා. මම අද ඔයාලට කියලා දෙන්න හිතුවේ අග්ගලා රසට අලුව හදාගන්නේ කොහොමද කියලා. මේක හදාගන්න අමුද්‍රව්‍ය 3යි ඕන වෙන්නේ. ඒ වගේම හදාගන්නත් අමාරු නෑ. ඕනම කෙනෙකුට හරිම ලේසියෙන් මේ අලුව එක හදාගන්න පුළුවන්. ඉතින් මේ අලුව එක හරියට හදාගන්න වීඩියෝ එක ඉවර වෙනකම් බලන්න කියලා ආරාධනා කරනවා. අවශ්‍ය ද්‍රව්‍ය පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ සඳහන් කරලා තියෙනවා. ඉතින් අපි හදලා බලමු නේද? අද මම මෙතන හාල් ග්‍රෑම් 250ක් අරගෙන තියෙනවා. සීනි ග්‍රෑම් 250යි. කිරි මිලිලීටර් 500කුයි ලුණු කුඩු තේ හැඳි කාලකුයි අරගෙන තියෙනවා. මුලින්ම තාච්චියක් ලිපේ තියලා ඒකට හාල් ටික දාගන්නවා. දැන් අපි මේක හොඳට රන්වන් පාට වෙනකම් බැත ගන්න ඕන. ඔයාලා හාල් ගනිද්දි හොඳට සෝදලා වතුර පෙරලා පත්තර කොලයකට දාලා අවුවේ විනාඩි 10ක් විතර තියලා ගන්න. එතකොට අපිට කරදරයක් නැතුව හාල් ටික බැත ගන්න පුළුවන්. මේ බලන්න දැන් රන්වන් පාට වෙනකම් බැදිලා තියෙන්නේ. මේ වෙලාවේ ඔයාලා ලිප ඕෆ් කරලා භාජනයේ රස්නෙන් ටිකක් බැද ගන්න. එතකොට හාල් කළු වෙන්නේ නැතුව ලස්සනට බැදෙනවා. මේ ගානට ආවහම ඇති. ඊළඟට ග්‍රයින්ඩර් කප් එක අරගෙන ඒකට බැදගත්ත හාල් ටික දාගන්නවා. හාල් වල රස්නේ පිටින් දාගන්න එපා. රස්නේ නිවාගෙන දාගන්න. අපි දැන් මේක ග්‍රයින්ඩ් කරගමු. මේ බලන්න මෙන්න මේ ගානට හොඳට ග්‍රයින්ඩ් කරගන්න ඕන. ඔයාලට මේකට වංගෙඩියක් උනත් පාවිච්චි කරන්න පුළුවන්. ඊළඟට භාජනයක් ලිපේ තියලා සීනි දාගන්නවා. සීනි උඩට යන්තම් වෙහෙන්න වතුර ටිකක් දාගන්න. දැන් මේ ටිකක් තද පාටට එනකන් අපි මේ සීනි ටික උණු කරගන්න ඕන. මේ පාටට ආවට පස්සේ අපිට කිරි ටික එකතු කරගන්න පුළුවන්. එකපාරට දාගන්න එපා. මේ විදිහට කලවම් කර කර ටික ටික දාගන්න. සීනි ටික මේ විදියට හයි වෙලා තිබුණට කිරි ටික රත් වෙද්දි සීනි ටික දිය වෙනවා. දැන් ලුණු තේ හැඳි කාලා දාගෙන හොඳට කලවම් කරගමු.
මේ වෙලාවේ හොඳට කැරමල් ටික කිරිවල දිය වෙලා තියෙන්නේ. අපි කොටාගත්ත හාල් පිටි ටික දාගමු. දැන් මේ ටික හොඳට කලවම් කරගන්න ඕන. මේ බලන්න දැන් ඝන වීගෙන එනවා. මේ වගේ එක ගුලියකට ආවහම අපිට මේක ට්‍රේකට දාගන්න පුළුවන්. දැන් මේ ටික ට්‍රේකට දාගමු. ඊළඟට ඔයාලා මේක ගානට තුනී කරගන්න. හොඳට නිවෙන්න තියලා කෑලි කපා ගන්න. මේ තියෙන්නේ අග්ගල රසට මම හදාගත්ත අලුවා ටික. අපි කෑල්ලක් කඩලා බලමුකෝ. අද ගත්ත අමුද්‍රව්‍ය වලින් මේ ප්‍රමාණයේ කෑලි 10ක් විතර හදාගන්න පුළුවන්. මේක හරිම රසයි. ඉතින් ඔයාලත් හදලා බලලා රස කොහොමද කියලා මට කියන්නකෝ. මගේ වීඩියෝ එක හොඳයි නම් ලයික් එකක් දාලා යාළුවන්ටත් බලන්න ෂෙයා කරන්න. ඔයා මගේ channel එකට අලුතින් එකතු වුණු කෙනෙක් නම් මාව subscribe කරන්නත් අමතක කරන්න එපා. මගේ වීඩියෝ එක බලපු ඔයාලට ගොඩාක් ස්තුතියි. තවත් මේ වගේ වීඩියෝ එකකින් අපි නැවත හමු වෙමු.